මං ඉන්නේ නුවර. මාරම ලස්සනක් තියෙන්නේ. අපි යමු දළදා මාලිගාව පැත්තට. දළදා මාලිගාවට ආවා අපි බලන්න ඒ සුන්දරත්වය. අපි ඇතුළට ගිහින් බලමු එහෙනම්. යමු අපි. ඔයාලත් එකපාරක් හරි ඇවිත් යන්න අනිවාර්යෙන් මෙතෙන්ට. මේක පින් බිමක්. ඇස් වලින් දැක ගන්නත් පින් කරලා තියන්න ඕනි යාළුවනේ. යාළුවනේ මේ බලන්න ලෝකයේම ප්‍රසිද්ධ ඇත් පරම්පරාවේ මාලිගාවේ රජු. බලන්න ඒ තෙජස් බව. දළදා පෙරහැර වර්ණවත් කරන ඇතුන් මෙතන ඉන්නවා. ඔයාලට බලන්න පුළුවන්. බලන්න. ඔව් සුන්දරත්වය. යාළුවනේ මට යන්න වෙලාව හරි දැන්. ඊළඟ වීඩියෝ එකෙන් ලෝක උරුමය සොයා සිංගිරියෙන් හම්බෙමු. එහෙනම් යාළුවනේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන් යන්න අමතක කරන්න එපා..